හොඳයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද වෙබ්සයිට් එකක අපි ළඟ තියෙන අපි ක්‍රියාත්මක කරගෙන යන වෙබ් අඩවියක් කොහොමද SEO වල තත්ත්වය නැත්නම් ඒක ඒ වෙබ් අඩවිය කොහොමද search engine optimization වලට යොමු කරලා තියෙන්නේ මොනවාද අපේ වෙබ්සයිට් තියෙන අඩුපාඩු අපි කොහොමද මේ අඩුපාඩු අඳුරගන්නේ මොන වගේ අඩුපාඩු තියෙන්නේ අපිට හදාගන්න මොන වගේ දෝෂද අපේ වෙබ්සයිට් එකේ තියෙන්නේ search engine වලට අහු වෙන search engine කියන්නේ අපිට Google වගේ අනිත් search engine වලට අපේ වෙබ් අඩවියේ තුල හසුවන දෝෂ සහගත තැන් මොනවද කියලා බලාගන්නේ කොහොමද කියන එක. ඉතින් මේක කවුරු හරි SEO පිළිබඳ නැත්නම් search engine optimization වෙබ් අඩවියක් Google වැනි search engine වලට හොඳට ඇතුළත් කරගන්න ආකාරයේ හොඳ පළපුරුද්දක් තියෙන කෙනෙක් ලබා කරගන්න වැඩක්. නමුත් මේ අද මම ඉගෙන ගත්තා ඒකට ඉතාම ලේසි ක්‍රමයක්. අපි දන්නවා හැමදාම කම්පියුටරයිස් වුණාට පස්සේ අපිට මෘදුකාංග ඔස්සේ ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඉතින් මම Google වල සර්ච් කරගෙන ගියා කොහොමද අපි මේ ඔන්ලයින් ටූල් එකක් කරා අපේ වෙබ් අඩවියේ තියෙන SEO errors නැත්නම් search engine optimization වලට ඍණාත්මක බලපාන සාධක කොහොමද හොයාගන්නේ කියලා. ඉතින් එහෙම හොයන්නේ තමයි Google Chrome web browser එක හදපු අය ක්‍රියාත්මක කරගෙන යන යාලා ඩෙවලොප් කරලා තියෙන Google Chrome developer tools වල තියෙන මේ auditing tool එක ඒක auditing tool එකට කියන්නේ Lighthouse කියලා. ඉතින් මේ Lighthouse auditing tool එක කොහොමද පාවිච්චි කරන්න කියලා අද මම කියලා දෙන්න යන්නේ. ඉතින් ඉස්සෙල්ලාම කරන්න ඕනේ තමයි Google Chrome web browser එක හරහා ඔයගොල්ලන්ගේ web අඩවියට පිවිසෙන එක. ඊට පස්සේ දැන් මම මෙතනදී බලන්නේ English version එක මගේ මේ pcworld.lk web අඩවිය. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ Google Chrome වල මේ තියෙන මේ tool menu එකට ගිහිල්ලා මෙන්න මෙතන මේ menu එකට මෙහෙම ගිහිල්ලා click කරලා මේ dot 4ක් dot 3ක් තියෙනවා. මේ dot 3ට ගිහිල්ලා මේ ලැබෙන menu එකෙන් අපි යන්න ඕනේ more tools වලට. more tools වලට ගිහිල්ලා developer tools වලට යන්න. එතකොට ඔයගොල්ලන්ගේ Chrome version එක අනුව මේ settings මේ යන පාත් එක වෙනස් වෙන්න පුළුවන්. නමුත් ඔයගොල්ලෝ දන්නවා මේ පේන ආකාරයට ඔයගොල්ලන්ට පේනවා control shift I කියන අකුරු press කරොත් මේ developer tools අපිට ලබා ගන්න පුළුවන්. developer tools ගමු. එතකොට ඔයගොල්ලෝ කවුරුත් දැකලා තියෙන developer tools එනවා. එතෙන්දි මෙන්න මේ කොටස තමයි ඉස්සෙල්ලාම open වෙන්නේ. ඒකෙදි අපි දන්නවා අපිට web අඩවියක් load වුණාට පස්සේ web අඩවියේ යම් කොටස් වල codes කොහොමද වැඩ කරන්නේ වගේ CSS ඒ වගේ JavaScript කොහොමද තියෙන්නේ වගේ දේවල් අපිට මේ developer tools වල බලා ගන්න පුළුවන් කියලා. ඉතින් උදාහරණයකට මට මගේ මෙන්න මෙතන මේ අපි select tool එක අරගෙන මම මේ PC world logo එකට ගියොත් ඒ PC world logo එක කොච්චර දිග පල්ලක් තියෙනවද මොනවද ඒකේ ක්‍රියාත්මක වෙන classes මොනවද මොන වගේ දේවල්ද codes මම පාවිච්චි කරලා තියෙන්නේ මොකද්ද image path එක වගේ තොරතුරු බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ස්ථානෙම අපේ මේ වැඩේට SEO වලට බලපාන කොටස් තියෙන මෙන්න මේ tools වල මෙන්න මේ more arrow එකකින් ගිහිල්ලා එතන තියෙන audit කියලා. අනේ audit tool එක අරගෙන මෙන්න මේ audit tool එක තුල ඔයගොල්ලෝ audit එක ක්‍රියාත්මක කරනවා. ඉතින් මේක හරිය ලේසි කරන්න. බලන්න මේක විස්තරයක් තියෙනවා. Identify and fix common problem that affect your site performance, accessibility and user experiences. කෙනෙක්ගේ මොකද කියලා දාලා තියෙන වැඩි විස්තර කියන්න පුළුවන්. මේ audit එක හරහා අපේ site එකේ performance එක ක්‍රියාකාරීත්වය වැඩි දියුණු කරන්න අපි මොන වගේ අඩුපාඩුද හදා ගන්න ඕන කියලා හොයලා දෙනවලු. ඉතින් අහනවා අපේ device එක mobile device එකක්ද මේක දැන් audit එක කරන්නේ එහෙම නැත්නම් desktop computer එකක්ද කියලා අපි කියනවා මේක දැන් මම මේ මගේ laptop එක use කරන්නේ. ඉතින් ඒක තමයි desktop එක තෝරනවා. ඔයගොල්ලෝ mobile phone එකෙන් කරනවා නම් මේක වලට mobile phone වලට කොහොමද කියලා බලන්න පුළුවන්. apply මේක දාන්න තියෙන දැන් ඔයගොල්ලෝ බලන්න පුළුවන් apply mobile emulation during auditing. දැන් ඔයගොල්ලෝ මේක තේරුම් ගන්න මෙතන mobile කියලා කියන්නේ දැන් mobile phone එකක මේ site එක පේනකොට කොහොමද website එක පේනකොට කොහොමද කියලා demonstrate කරන්න ඕන නම් අපි mobile එක තෝරන්න ඕන. ඔයාලට මේ audit එක කරන වෙලාවේ site එකට මොකද වෙන්නේ site එක කොහොමද read වෙන්නේ කියලා මේ වම් පැත්තේ බලා ගන්න පුළුවන්. ඊළඟ desktop එක computer එකකින් බලනවා නම් මේ tool එක තෝරන්න ඕන. මෙතන desktop කියලා device එක තෝරන්න. ඔය auditing මොනවද කරන්න ඕන කියලා අහනවා. ඉතින් performance එක progressive web app එකක් නම් ඒ web එකේ තියෙන performance best practices accessibility වගේ දේවල්. අපි මෙතනදී තෝරන්න SEO කියන එක
ඊළඟට තවත් මෙතන අංශ ටිකක් තියෙනවා. දැන් මේ දැන් අපි network connection එක අපි මෙතන throttling කියලා කියන්නේ throttling කියලා මෙතන දාලා තියෙන්නේ මේ දැන් අපි දන්නවා ඉන්ටර්නෙට් යූස් කරනකොට අපි ගොඩක් වෙලාවට 3G 4G හරි මොන හරි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක පාවිච්චි කරනවා. එතකොට මේකෙන් චෙක් කරන්න පුළුවන් අපිට තෝරන්න පුළුවන් අපි මොන වගේ කනෙක්ෂන් වලටද අපේ සයිට් එක චෙක් කරන්න ඕනේ. 3G 4G CPU slow down වෙන්නේ කම්පියුටර් එකකටද කියලා එහෙම බලන්න කියලා. ඉතින් මෙතනදී මම මේ තියෙන ඔප්ෂන් එක එහෙමම තියන්නම් ඔයගොල්ලන්ට බලා ගන්න. නැත්නම් අපි ඒක එහෙම තියමු අපිට බලන්න අපේ සයිට් එක 3G 4G 4X වගේ කනෙක්ෂන් වලදී කොහොමද ස්පීඩ් වැඩ කරන්නේ කියලා. ස්ටෝරේජ් එක මොනවද තියෙනවා ක්ලියර් කරන්න කියලා තියෙනවා චෙක් එකක්. ඒකත් අපි එහෙම දීපු. ඒතර මේ මම තේරුවේ මෙතන ඩිවයිස් වල ඩෙස්ක්ටොප් එකයි ඩෙස්ක්ටොප් කියන චෙක් ඔප්ෂන් එකයි. ඊළඟට ඔඩිටිං වලදී ඔඩිට් එකේදී SEO ඔඩිට් එක කරන්න කිව්වා. ඒ චෙක් බොක්ස් එක ක්ලික් කරා. ඊළඟට මෙතන throttling වලදී අපි තේරුවේ simulated fast 3G 4X CPU slow down කියන එක. ඊට පස්සේ clear storage එක තෝරලා අපි මේ විධානය ක්‍රියාත්මක කරලා බලමු. run audit. දැන් ඔයාලට මෙතන පෙනේ lighthouse is warming up. lighthouse ක්‍රියාත්මක වෙන්න ගන්නවා. එයා දැන් auditing පටන් අරගෙන load අපේ page එක load කරලා බලනවා. ඔයගලන්ට වම් පැත්තේ පේනවා ඇති මොන වගේ දේවල්ද කරන්නේ කියලා. මොන වගේ දෙයක් සයිට් එකට වෙනවද කියලා මේක ඔඩිටිං එක කරද්දී ඒත් එක්කම ඔඩිටිං එක සිද්ධ වෙගෙන යනවා. ඒ වගේම ටිප්ස් ටිකකුත් දෙනවා. අපේ ඔඩිට් එක කරද්දී ඒගොල්ලෝ අපිට ඔඩිට් report එක දෙන්න කලින් ඔඩිට් එක යන අතරේ පොඩි ටිප්ස් ටිකකුත් මේ ආකාරයෙන් අපිට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අපි බලමු ටික වෙලාවක් ඉඳලා කොහොමද ඔඩිට් එකේ ප්‍රතිඵලය කියලා. ඉතින් මෙතනදී මේක මතක තියාගන්න software hacking කරන නිසා අපිට 100%ක්ම මේක සාර්ථකයි කියලා කියන්න බෑ. නමුත් මම දන්න විදිහට සහ මගේ අත්දැකීම අනුව අපිට ගොඩාක් අලුත් දේවල් ඉගෙන ගැනීමේ හැකියාව මේ තුල තියෙනවා. අපේ වෙබ්සයිට් එකේ අඩුපාඩු. right? හොඳයි. ඔයගලන්ට පේනවා ඇති මෙතනදී SEO වල report එක මට ආවා. These checks ensure that your page is optimized for search engine result ranking. These are additional factors Lighthouse does not check that may affect your search ranking. Lighthouse මේක මෙහෙම කරා කියලා search ranking උඩට එන්නේ නැල්ලු. නමුත් අපිට audit එකේදී මෙන්න මේවා හොයාගන්න 100% සාර්ථකයි කියලා මේ දාලා තියෙන audit එක. මෙතනදී අපි ලකුණු 100ක් අරගෙන තියෙනවා. additional item to manually check දෙකක් තියෙනවා manual check කරන්න. මොනවාද මේ දෙක? Run these additional validators on your site to check additional බලන්න කියනවා. මේ දැන් audit එකේදී අපි 100% pass. ඊළඟට manually අපිට බලන්න කියනවා page mobile friendly ද structured data is valid ද කියලා බලන්න කියනවා. ඔය දන්නවා mobile valid ද කියලා බලන්න tool එකක් තියෙනවා. මෙතන mobility friendly test කියන එකෙන් ඕගොල්ලන්ට කරන්න පුළුවන්. ඊළඟට structured data validate කියන එක මම කරලා නැහැ. run structured data testing tool කියලා දාලා තියෙනවා. එතන මේ tool එකට ගිහිල්ලා බලන්න ඕන අපේ structured data ඔයගොල්ලන් snippet වර්ග search box ඊළඟට අර breadcrumb title ඒ වගේ දේවල් Google result අපේ site එකට දාලා title එක breadcrumbs ඊළඟට මොනවාද වෙනම snippets තියෙනවා rich snippets කියලා අප search tools වගේ දේවල් අන්න ඒ වගේ දේවල් හරියට ක්‍රියාත්මක වෙනවද ඒවා වැලිඩ්ද කියලා බලන්න පුළුවන් ටෙස්ටිං tool එකක් තියෙනවා. ඒකත් manually කරන්න ඕන කියලා කියනවා. past audits audit 10 mobile friendly audit එකේ result එක තියෙනවා. mobile friendly 92% legal text audit එකේ ගොඩක් විස්තර දීලා තියෙනවා. right මොනවාද best practices use කරලා තියෙනවා. title element එක use කරලා තියෙනවා. document has meta description meta description with link have descriptive text link වලට විස්තරාත්මක descriptive text එක දාගෙන තියෙනවා. document has valid href length අප දන්න මොන මේ document එක English version එකක් සිංහල version එකක්ද කියලා HTML හඳුනන tags පාවිච්චි කරලා තියෙනවා.
document avoids plugin avoids කරලා තියෙනවා. rolling and indexing වලදී page hack successful HTTPS status code මේ අපි හොඳ ඒවා තමයි තියෙනවා. right ඉතින් not applicable audit එකක් තියෙනවා. content best practices runtime settings විස්තර ටිකක් තියෙනවා. හොඳට මේක ඔයගොල්ලෝ කියවලා බලන්න. මම හිතනවා මේකෙන් ඔයගොල්ලෝ ටිකක් අදහසක් ගන්න පුළුවන් වෙයි කියලා. ඔයගොල්ලන්ගේ වෙබ්සයිට් එක මොන වගේ තත්ත්වද තියෙන SEO අන්දමින් SEO වලදී ඔයගොල්ලෝ මොන වගේ අඩුපාඩු හදා ගන්න ඕනද කියලා ඔයගොල්ලන්ට Google Chrome හරහා ඔයගොල්ලන්ටම චෙක් කරගන්න පුළුවන්. ඒත් එක්කම අර ඔයගොල්ලෝ දැක්කා වගේ මෙතන අපි දැක්කා structured data එහෙම චෙක් කරන්න ඒගොල්ලෝ tools දීලා තියෙනවා. එතකොට ඒ වගේ tools පාවිච්චි කරලා මේ ඔයාලටම ඔයාලගේ search engine optimization හොඳට කරගන්න පුළුවන්. උදාහරණ මෙතන අපි run දැන් මේකදී කියනවා manually මේ check දෙක කරන්න කියලා. ඉතින් මේ check දෙක කරන්න tool උදේල් තියෙන විස්තරයක් තියෙනවා. අපි නිකමට structured data testing tool එකට ගියොත් testing structured data fetch URL අපේ URL එක දෙන්න කියලා කියන අපි දෙමු අපේ URL එක copy paste කරා run test. එතකොට මෙන්න මේ වෙබ්සයිට් එකේ pcworld.lk english කියන වෙබ්සයිට් එක මොන වගේද structured data පාවිච්චි කරලා තියෙන දෝෂ දිනවද කියලා බලා ගන්න අපිට පුළුවන් වෙයි. බලමු detected zero error warning 3 items. item 3ක් තියෙනවලු. හැබැයි errors මොනවත් නැහැ. බලමු items 3 පෙන්නයිද කියලා. මෙතන organization වලදී one item තියෙනවා. organization HTTPS logo එකක් තියෙනවා කියන එක. අපේ logo එක අපි අතුලත් කරන structured data වලට pcworld.lk කියන logo එක. අපේ logo එක උන්නම් මෙතනින් බලන්නත් පුළුවන්. මේ logo එක ඊළඟට අපි වෙබ්සයිට් එකේ 2 items තියෙනවා. warnings නැහැ. ඒකේ alternate name එකක් අපි දාලා තියෙනවා. HTML වලදී site එකේ index එක ලියද්දි ඒත් එක්කම අපි වෙබ්සයිට් එකේ URL එක potential action search action target type මෙන්න මේ method අපි use කරලා තියෙන වෙබ්සයිට් එක හදද්දී school session schema through පාවිච්චි කරලා තියෙනවා. and search කරන කොහොමද template එක පාවිච්චි කරන මේවා ගොඩක් අර ජුම්ලාත් එක්ක අපිට අපේ වෙබ්සයිට් එකට ආපු දේවල් මේ වගේ දේවල් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් structured data කියන්නේ මොනවද කියන එක ලොකු මාතෘකාවක් අපි ඉගෙන දැන් කතා කරන්න යන්නේ. නමුත් මතක තියාගන්න අර Google auditing tool එක මේ Google ලගේ Google Chrome web browser එකේ අපි ආපහු මුලින්ම ගියොත් මෙතන more tool menu එකට ගියා. දකුණු පැත්තේ කොනේ තියෙන button dot 3කින් පෙන්වන තැනට ගියා. more tools ගියා. developer tools ගියා. ඒ ඔයගොල්ලෝ මේ දැන් අවසානතර auditing වලට ගියපු නිසා මෙතන පෙන්නන්නේ. ඒක මේ මුලට තිබ්බොත් ඔයගොල්ලෝ මෙතන more arrows දෙක click කරලා එතනින් audits ගිහිල්ලා SEO audit එක කරගන්න පුළුවන්. ඉතින් අමතරව මේ දින performance එක සම්බන්ධයෙන් progressive web app එකක් සම්බන්ධයෙන් best practices සම්බන්ධයෙන් accessibility සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට තවත් audit කරලා බලන්න පුළුවන්. මම හිතනවා ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න ඇති කියලා. බොහොම ස්තුතියි. අපේ lesson එකට සම්බන්ධ වුණාට ඔයගොල්ලන් comments පහළ YouTube comments තීරුව ඇතුළත් කරන්න. ඒත් එක්කම ඔබ PC වල web අඩවියේ PC ලා අලුත් දේවල් ඉගෙන ගන්න. ඔයගොල්ලන්ගේ අදහස් අපිට එවන්න. බොහොම ස්තුතියි.